Hello guys, ඉතින් welcome back to my channel. ඉතින් ඔන්න කාලයකට පස්සේ වීඩියෝ එකක් අරන් ඇවිල්ලා දෙනවා. ඉතින් මාස දෙකක් වගේ වෙනවා. ඉතින් sorry guys, ලොකු ප්‍රශ්න ගොඩකින් ඉදී. ඉතින් වීඩියෝස් ගේන්න උනේ නෑ. ඉතින් guys, ඔන්න මං අද වීඩියෝ එක අරන් ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලෝ දන්න ශ්‍රී ලංකාවේ මචං මුලින්ම මං හිතන්නේ Free Fire පැත්තෙන් 100k ගහපු මචං සුපිරිම චැනල් එකක් කරපු කොල්ලෙක්. ඉතින් හැමෝම දන්නවා ගේමින් නික්කා. ඉතින් මං නම් පොරගේ පට්ට ෆෑන් කෙනෙක්. ඉතින් මුල් කාලේ ඉඳන්ම 2019 වගේ ඉඳන්ම වීඩියෝස් බැලුවා. ඉතින් පට්ට ආතල් දුන්න චරිතයක් තමයි ගේමින් නික්කා. ඉතින් ගේමින් නික්කාගේ ඇකවුන්ට් එක බලමුද ගයිස්. ඉතින් නික්කා ආයේ කම්බැක් එකක් දීලා තියෙනවා. ඉතින් නික්කාගේ අලුත් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා කට්ටිය සෙට් වෙන්න. ඉතින් පේනවද ගයිස්, ඔන්න ID එක බලා ගන්න පුළුවන්. කැමති අය රික්වෙස්ට් එකක් දාන්න පුළුවන්. ලෙවල් 73. ඉතින් නික්කාගේ මේක පරණ ඇකවුන්ට් එක නෙවෙයි කියලා කට්ටිය දන්නවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් තව දෙයක් තියෙනවා මතක් කරන්න. ඉතින් ඔයගොල්ලෝ 1xBet play කරන කෙනෙක් නම් අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට ඇකවුන්ට් එක නැත්තම් ඉතින් මම මේ පල්ලෙහා දාලා තියෙන ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා ඇකවුන්ට් එක හදාගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට 100%ක බෝනස් එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම 1xBet එක ඩිපොසිට් ඇන්ඩ් විත්ඩ්‍රෝල් කරගන්න ඕන නම් ඔයගොල්ලෝ අපිට WhatsApp message එකක් දාන්න. අපේ ඒ සර්විස් එක යනවා. ඉතින් මනි මැනේජ්මන්ට් ප්ලෑන් ඒ සේරම අපි හදලා දෙන්නම් ඔයගොල්ලන්ට කොහොමද කරන්නේ, ස්පෝට් වලට බෙට් කරන්නේ, ඒ සේරම ටික අපි ඔයගොල්ලන්ට කරලා දෙන්නම්. ඉතින් අනිවාර්යෙන් WhatsApp message එකක් දාන්න. එහෙනම් ගයිස්, දැන් අපි බලමු ඇකවුන්ට් එකේ මුලින්ම ගන් කලෙක්ෂන් එක පැත්තට ගිහිල්ලා. ඉතින් පේනවා ඇති, මේ නික්කගේ පළවෙනි ඇකවුන්ට් එකේ ID එක මතක නම් ඔයා, රියල් ෆෑන් කෙනෙක් නම් අනිවාර්යෙන්ම ID එක හොයලා කමෙන්ට් එකක් දාලා පෙන්නන්න නික්කගේ රියල් ෆෑන් කෙනෙක් නම්. ඉතින් ඒක චැලෙන්ජ් එකක්. අපි ඒ ID එක දාලා වැඩිම ලයික් ගන්න එක්කෙනාට දෙනවා වීක්ලි එකක්. ඉතින් ගිව් අවේ එකක් දෙනවා. ඒ ID එක කමෙන්ට් එකක් විතර දාන්න. දාලා ඉවරලා ඊට පස්සේ ඒ කමෙන්ට් එකට වැඩිම ලයික් ගන්න. ඊට පස්සේ අපි ඒකට දෙනවා, වීක්ලි එකක්. ඉතින් පේනවා ඇති ගයිස්, මං මේ වීඩියෝ එක ගෙනාවේ හදිස්සියෙම, මොකද මගේ ෆෝන් එක කැඩිලා තියෙන්නේ. ඉතින් ඒකෙන් මේ ෆ්‍රී ෆයර් දාගන්නවත් බෑ. ඉතින් පට්ට ගේමක් දීලා තමයි මං රෙකෝඩ් එක දාගන්නේ. ඒකෙන් හින්දා ඉතින් සමාව ඉල්ලනවා කට්ටියගෙන්ම. ඉතින් කතා කරන එකේ එහෙම ඔක්කොම ගොඩක් අඩුපාඩු ඇති. අපි ඊළඟ වීඩියෝ එකෙන් හදාගෙන දිගටම අනිවාර්යයෙන්ම සතියේ වීඩියෝස් තුනක්වත් අඩුම දාමු ගයිස්. කොහොම හරි ගේමක් ගහමු. ඉතින් ඔයගොල්ලෝ කලින් විද්‍යුත් එක්ක ගහපු කස්ටම් එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් ඒකත් බලන්න එන්න. හරි ගයිස්, ඉතින් පේන ඇති ග්‍රෝසා එක තියෙනවා. කොළ පාට ග්‍රෝසා එක ඔක වදිනවා මචං ඇප්ප නැති වෙන්න. ඉතින් ෆාමස් එක මේක ඇවිල්ලා පට්ටම ඉස්සර තිබිච්ච පට්ට ෆාමස් එක. මේක මං හිතන්නේ නිකන් දුන්නා. ඉතින් මං අවුරුදු දෙකමාරක් විතර මට ගේම් එක ප්ලේ කරන්න උනේ නෑ. ඒකෙන්ද මේ අලුතෙන් ආපු හැම මම දන්නේ නෑ. ඒකින්ද මං මොනවා ඒකයි මං මේ ඇකවුන්ට් එක ගැන වැඩි මුකුත් කියන්නේ නැත්තේ. ඉතින් ඔයගොල්ලන්ට ආතල් එකේ බලාගෙන යන්න මං ඔය කයියක් ගහන් ඉන්නම්. ඉතින් XM8 එක තියෙනවා ගයිස්. මේක නම් මේ ලෙවල් දාලා නැහැ වැඩිය. ඉතින් මෙයා මේක මං හිතන්නේ මේ අර ලොකුට ප්ලේ කරන්නේ නැහැ මෙයා ෆ්‍රී ෆයර් ඉස්සර වගේ. ඉතින් ඉස්සර ඇකවුන්ට් එක කට්ටියට මතක ඇති. එන එන ඉවෙන්ට් එක කවර් කරා. ඉතින් අනිවාර්යෙන් පට්ට ආතල් වීඩියෝස් ටිකක් ඉතින් ඔයගොල්ලන්ට ආයෙ බලන්න පුළුවන් නික්කගෙන්. ඔයගොල්ලෝ බලන්න ගිහිල්ලා, ගේමින් නික්කා කියලා සර්ච් කරලා අනිවාර්යෙන් චැනල් එක එනවා. සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න ගයිස්. ඉතින් මේ වීඩියෝ එක ෂෙයා කරලා මට සපෝට් එකක් දෙන්න. මොකද රීච් නෑ මචං. ඉස්සර වගේ රීච් නෑ දැන් මේ මොකද දැන් මාස දෙකකින් දාන්න. ඉතින් මගේ දාපු වීඩියෝස් වල සාමාන්‍යයෙන් 500ක් හරි වීව්ස් ආවා. දැන් ඒකත් නැති වෙයි කියලා තමයි මට හිතෙන්නේ. ඉතින් ඒකෙන් ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. අපි ඉස්සරහට ෆ්‍රී ෆයර් පැත්තෙනුත් ලොකු වැඩ ටිකක් කරමු. ඉතින් පේනවා ඇති ගයිස්, ගන් ස්කින් ටිකක් තියෙනවා. සමා වෙන්න ඕනි. අසනීප වෙලා ඉන්නේ. ඉතින් මේ ගන් එකේ නම්වත් මට මතක නෑ බං. මං කොහොම හරි ප්ලේ කරනවා. දැන් නම් ප්ලේ කරන්න නැතිම තරම්. ඉතින් මගේ ID එක දාලා තියන්නම්. කට්ටිය රික්වෙස්ට් එකක් දාන්න. මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. අපි සෙල්ලම් කරමු නිකන් ඉන්න වෙලාවට. ඉතින් අනිවාර්යෙන් මතක් කරනවා ඔයගොල්ලෝ මට WhatsApp message එකක් දාන්න. මොකද මං ස්ටේටස් වල එහෙම giveaways එහෙම දෙනවා ගයිස් ඔයගොල්ලන්ට. මොකද 1x bet කරන අයට එහෙම giveaways දෙනවා. මොකද කවුරු හරි කමක් නෑ කොල්ලෙක් ගේමක් ගහ ගන්නයි ඕන. ඉතින් ඇත්තටම සුපිරි ස්කින් ටිකක් තියෙනවා. මේ මං හිතන්නේ මෙයා ගේම් එකට කම්බැක් එකක් දෙන්න ඕනේ නේද? අලුතෙන් ගත්ත ඇකවුන්ට් එකද දන්නෙත් නෑ. සමහරක් විට මෙයාගේ පරණ ඇකවුන්ට් එකක් වෙන්නත් පුළුවන්. ඇකවුන්ට් එක එහෙම කියන්න තරම් අවුලක් නෑ මචං. ඉතින් සමහරක් විට නික, ලොකු ඇකවුන්ට් එකක් බස්සයිත් දන්නෙත් නෑ. බලමු මොකද්ද වෙන්නේ කියලා. ඉතින් අපි නික්කගේ ඉන්ටර්විව් එකක් එහෙම ඉස්සරහට අරන් එමු. ආතල් එකේ, චැට් එකක් දාන ඉන්ටර්විව් එකක් නික්කගේ කට්ටියගේම ගේමු. අපි YouTubersලාගේ ඉන්ටර්විව් සෙට් එකකුත් ගේමු. ඒක අර ඉන්ටර්විව් එක පොඩ්ඩක් වෙනස්ම විදිහට පිළිවෙලට කරන්න ඕන ගයිස්. ඒකේ මම පොඩ්ඩක් තාම ඒ පැත්තට ගියේ නැත්තේ. ඒක, අපි අනිවාර්යෙන් ඒකත් කරමු. පේනද ගයිස් ඉන්කියුබේටර් නේ. මට සිරාවට දැන් නම් මතක නෑ මේ. ඒක හින්දා මං ඔය ගොන් කතාවක් කිව්වොත් එහෙම අනිවාර්යෙන් ඔයගොල්ලෝ ඉතින් කමෙන්ට් එකක් දාන් යන්න මචං, බයින්න එපා. ඉතින් දන්නේ නැති කමටනේ මචං. මොකද මේ අවුරුදු දෙකමාරකට පස්සේ ඉතින් ගේම් එකට ආවට පස්සේ කරකවලා අතෑරියා වගේ තමයි. මේ ගිය ටිකෙත් අර වීඩියෝස් ගිය ටිකේ ගේම් එක ප්ලේ කරේම නෑ. මොකද මේ වීඩියෝස් දාන්න ඕන හින්දා තමයි අර කස්ටම් ප්ලේ කරේ. නැත්තම් ගේම් එක ප්ලේ කරේම නෑ. අඩෝ මේ බොරු කියන්න ඕනේ නෑ, මං දැනටත් මේකට පට්ට ආසයි. ඉතින් ඕක MP40 පිස්සු අක්කා. මේකේ මේ MP40 Max ඉතින්, P90 එක තියෙනවා, ඉන්කියුබේටර් P90 කොළ පාට එක. මේක මේ කීවෙනි ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකද කියලා කට්ටිය කමෙන්ට් එකක් දාන් යන්න, මට මතක නෑ. ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක නෙමෙයි, කීවෙනි ප්‍රයිස් එකද කියලා. මේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක කහ පාට එක නේද? මතක නෑ මචං, ඒකයි සීන් එක. ඉතින් ඉස්සර වගේම ඔයගොල්ලන්ට මං ආයේ ගිව් අවේස් දෙනවා, බය වෙන්න එපා. ඒ කියන්නේ සෙට් වෙලා ඉන්න. ඉතින් ගොඩ දවසකින් දාන්නේ කියන්න දේවලුත් නෑ. ඉතින් මේ කිට් කලෙක්ෂන් එකකුත් මං පෙන්නනවා. කිට් කලෙක්ෂන් එක, ඉමෝට් එක සේරම මගේ පෙන්නනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් නික්කගේ ඇකවුන්ට් එක. ඉතින් ගයිස් අපි බොරුවට මං කියන එක ඔයගොල්ලන්ට තව දෙයක්. ඉතින් මං මෙතනින් වොයිස් කට් කරන්න, මොකද මේ සනීප නෑ, දිගටම කතා කරද්දි කැස්ස එනවා. මේ වීඩියෝ එකක් අර ගොඩ කලින් දැම්මේ නැති හින්දා කොහොම හරි හදලා දාන්න ඕන කියන මතේ ඉඳියා. දැන් දිගටම වීඩියෝස් අපි දාමු, මොනවා හරි දාමු ගයිස්. ඉතින් අපි ඉස්සරහට ඕන ඔයගොල්ලන්ට කන්ටෙන්ට් මොන වගේ කන්ටෙන්ට් ඕන කියලා පොඩ්ඩක් මේ අදහස් ටිකක් දාගෙන යන්න, මං ඒවා ගේන්න බලන්න. ඉතින් ෆ්‍රී ෆයර් පැත්තෙන් ලොකු වෙනසක් කරමු. ඉතින් මතක් කරන්න ඕන අපේ channel එක subscribe කරන්න. 1K ගහන්න තව චුට්ටයි තියෙන්නේ. ඉතින් අපේ නඩු ෂොට් නම් තියෙනවා බං. ට්‍රොපිකල් පැරට් එක මුලින්ම අපේ ඒක ඉස්සර තරම් ඉතින් දැන් නම් මෙලෝ රහන්නේ නෑ. මේ ආපු කාලේ මං ගාවත් තිබ්බා. ඉතින් ගයිස් ඔයගොල්ලෝ මං 1xBet ගැනත් දැම්ම කලින්ම කිව්වා ඇඩ් එකක් වගේ. ඉතින් ඒක ඔයගොල්ලෝ මට WhatsApp message එකක් දාලා ඔයගොල්ලන්ට අහගන්න පුළුවන්. කැමති කට්ටියට විතරයි. ඉතින් අපේ කස්ටමර් සර්විස් එක ගැන කට්ටිය දන්නවා, 1xBet cash agent service එක ගැන ගොඩක් අය දන්නවා. ඉතින් මොකද අපි රෙස්පෙක්ට් වැඩේ කරගෙන යනවා, කාටවත් හොරයක් බොරුවක් නෑ. ඉතින් අවුරුදු දෙකක් තිස්සේ ඒ වැඩේත් කරගෙන යනවා. ඉතින් මොකද ඔයගොල්ලෝ ඩිපොසිට් කරා හෝ නොකරා ඔයගොල්ලෝ අපිට WhatsApp message එකක් දාලා අපි ගෲප් එකට ජොයින් වෙලා ඉන්න. මොකද අපි ගිව් අවේස් දෙනවා. ඉතින් මාසෙට සාමාන්‍යයෙන් 500 ගිව් අවේස් 1000ක් 1000ලු. සමාවෙන ට්‍රැක් පැනලා තියෙන්නේ මේ පන්සීය දහයක් වගේ දෙනවා. මේ ඒකෙන්ද අනිවාර්යයෙන් සෙට් වෙලා ඉන්න, පොඩි පොඩි ටාස්ක් දෙන්න කම්ප්ලීට් කරන්න. එතකොට ඔයාටත් ගිව් එකට සෙට් වෙන්න පුළුවන්. ඉතින් මේ තාම ගන් කලෙක්ෂන් එක බලන් යන්නේ. ඒකෙන්ද කිට් කලෙක්ෂන් එකත් බලලා වීඩියෝ එක ඉවර නම් කමෙන්ට් එකක් දාලා, නික්කගේ ID එක පුළුවන් නම් ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාලා ගිව් එකට සෙට් වෙන්න. ඉතින් මං ගිරවෙක් වගේ කියවනවා පොඩ්ඩක්. ට්‍රැක් පැනල් ඉන්නේ ගයිස්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ සෙට් වෙමු. හැමෝටම සුබ දවසක්. හොව් ගයිස්, තව පොඩ්ඩෙන් වීඩියෝ එක එන්ඩ් කරනවා. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක අඩුපාඩු කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම ඉතින් anyway, thanks නික්කා ඇකවුන්ට් එක දුන්නට ඉතින් මගේ සුපිරිම බොක්කක් තමයි. ඉතින් ඉස්සරහට අපි වීඩියෝස් ටිකක් ගේමු අපේ YouTubersලත් එක්ක. ඉතින් ෆ්‍රී ෆයර් පැත්තෙන් ගේමක් ගහපු අය ඔයගොල්ලන්ට මොටිවේෂන් එකක් ගන්නත් එක්ක ඉස්සරහට සුපිරි වීඩියෝස් ටිකක් අරන් එන්නම්. ඉතින් වීඩියෝ එක අනිවාර්යෙන් අඩුපාඩු ටික කමෙන්ට් එකක් දාන්න. මේ ගණන් ගන්න එපා ගයිස්. මේ අර දැන් මාස තුනකට කලින් වීඩියෝ එක දාද්දිත් මම අසනීපයි. දැන් මේ වීඩියෝ දාද්දිත් අසනීපෙන් මේ දවස්වල වෛරස් එකක් එනවා. ඒ සීන් එකත් එක්ක තමයි මේ අවුල් වුණේ. ඉතින් කතා කරගන්න අමාරුයි. ඒකයි මම වීඩියෝ එකට වොයිස් කරන්නේ නැත්තේ. ඒකෙන්ද කට්ටිය තරහ වෙන්න එපා. වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් දාලා අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ඔය මං ඔහේ පිස්සෙක් ඔය කිව්වේ ඒවත් ගණන් ගන්න එපා. මොකද මේ මට අර ඇකවුන්ට් එක ගැන එහෙම ලොකුවට දේවල් කියන්න විදිහක් නෑ. මොකද මේ ගේම් එකේ අර මං ගොඩක් දේවල් දන්නේ නෑ. මේ සීන් එක ඒකයි. ඒ කියන්නේ අර මේ ප්ලේ කරේ නෑනේ කාලයක්. ඒක හින්දා තමයි මේ සීන් එක උනේ. එහෙනම් ගයිස් අපි ඊළඟ වීඩියෝ එක සෙට් වෙමු. හැමෝටම සුබ දවසක්. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. 1K ගහන්න තව 250ක් වගේ ඕනේ. ඉතින් අවුරුදුත් එනවා අනිවාර්යෙන්. අපි අවුරුදු වලට ගිව් එකක් සහ මොකක් හරි වෙනස් වැඩක් කරමු. එහෙනම් සෙට් වෙමු. ජය වේවා.